මේ කතාව හරි අපූර්ව කතාවක්. ඒ බුදුරජාණන් වහන්සේ ජීවමාන කාලේ වෙච්ච දෙයක්. එක අම්මා කෙනෙකුයි තාත්තා කෙනෙකුයි බෝධීන් වහන්සේගේ වැටුණ පොත්තක්. ඒකට බෝධි පපටිකා කියලා කියන්නේ. අනේ අපිට ඒකට වෙන අර්ථයක් මට වචනයක් එන්නේ නෑ ගෞරවයෙන්. මම වචන දන්නේ නෑ වෙන. පාලි වචනේ බෝධි පපටිකා කියලා. සිංහලෙන් බෝධි පොත්ත. ඒ බෝධීන් වහන්සේගේ පොත්තක් අරන් වඳ වැඳ වැඳ ඉන්නකොට වැටුණා. ඒ පොත්ත අරන් ගෙදර ගිහිල්ලා රම් මංජුසාවක දාලා වන්දනා කරනවා. බුදුරජාණන් වහන්සේ ජීවමාන කාලේ. මේ ගෙදර පුංචි ළමයෙක් ඉන්නවා. මේ පොඩි ළමයා ඉතින් අම්මයි තාත්තා හැමදාම පෝයට වඳිනවා. දැන් පෝයට එළියට ගන්නවා මංජුසාව අරිනවා. උදේ හවස මංජුසාවට වඳිනවා. ඊට පස්සේ දවස් දැන් මේ ළමයා ඉතින් අම්මයි තාත්තයි වඳිද්දි කොල්ලා එහෙ දුවනවා මෙහෙ දුවනවා වඳින්න දෙන්නෙත් නෑ. අවුරුදු 7ක් 6 7 වගේ වෙනකොට අම්මලා වඳින තැන නිහඬව ඉඳගෙන ඉන්නවා මේ ළමයා. එහෙම නිහඬව ඉන්නවා. ඊට පස්සේ වැඳගෙන ඉන්නකොට දැන් අම්මයි තාත්තයි පටිච්ච සමුප්පාදේ සජ්ජායනා කරන සූත්‍ර ඉගෙනගෙන ධර්ම ඉගෙනගෙන මං හිතේ සෝවාන් වෙලාවත් ඇති ඒ දෙන්නා. ඔච්චර ශ්‍රද්ධාවක්. පින්වන්තයෝ ඉපදෙන්නේ ඉතින් ඒ කාලේ හොඳට වඳිනවා සජ්ජායනා කරනවා. අද කාලේ වගේ බෝධිය පොත්තක් ගෙදරක වැන්දොත් එහෙම මොනවා කියයිද? අපේ මිනිසුන්ට ඥානෙ වැඩිනේ. ඥානෙ තියෙනවා. ඊට පස්සේ ඒ වන්දනා කර කර ඉන්නකොට අර ළමයා ඇස් දෙක පියාගෙන එරමිණිය ගොතාගෙන හිටියා. අර කරඬුව දිහා බලාගෙන. ඒ කරඬුව දිහා බලාගෙන ඉන්නකොට අර පුංචි ළමයාගේ හිත එකඟ වුණා. එකඟ වෙලා පින්තූර ගොඩාක් තියෙන පොතක පිටු පෙරළිලා වේගෙන් යනවා වගේ වේගෙන් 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 හිත ආපස්සට ගියා. මෙන්න තාපසයෙක් පේනවා. නාරද කියලා ඒ කාලේ තාපසයෙක් වෙලා මේ ඉපදිලා තියෙන මේ දරුවා පේනවා දැන්. ඇමරිකා කියලා නදියක් තිබ්බා ඒ කාලේ හිමාලයේ. ඒ නදිය අයිනේ 3000ක් ගෝලයන්ට උගන්වන තාපසීන් වහන්සේ නමක්. උදේ හවස ඒ තාපසයෝ වන්දනා කරනවා. ඉතින් දවසක් මේ නාරද තාපසතුමා කල්පනා කළා ඔක්කොම වඳින්නේ මට. මං වඳින්නේ නැද්ද කාටවත් කියලා හිතිලා මේ ලෝකේ බුදුවරු පහළ වුණා කියලා දෙවියන්ගෙන් මං අහලා තියෙනවා. ඒ නිසා බුදුවරු උදෙසා වේවා කියලා වැලි වලින් චෛත්‍යයක් හදලා ඒ වැලි චෛත්‍ය වටා ඉරිදීන් රත්තරන් මල් ටිකක් මවල වටේ තියලා උදේ හවස වන්දනා කරනවා. ඔය විදිහට අවුරුදු ඔහොම ඉන්නකොට දැන් මේ තාපසයන් වහන්සේ භාවනාව අඩු වෙගෙන යනකොට හිතට කෙලෙස් උපදිනවා. කෙලෙස් උපදිනකොට හිතනවා අනේ මං බුදු කෙනෙකුට වඳින කෙනෙක් කියලා හිතනකොට අර කෙලෙස් හිත නැති වෙනවා. අවුරුදු 30,000ක් ඔය විදිහට වැලි සෑයට වැඳලා ඒ නාරද තාපසයා මැරිලා බඹලොව උපන්නා. ඊට පස්සේ තමයි මනුස්ස ලෝකෙ.